Hi everyone! Today's video is very special for me, my business and for all Sri Lankans. Why am I saying that? Because this order came all the way from Jaffna. It's not just an order because I think it's a beautiful connection between the south and the north of Sri Lanka. Happy birthday, Sindhuja! I hope I pronounced your name correctly. And if I didn't, please forgive me. I wish you all the happiness in the world. And I want to say your sister wanted to give you a special birthday gift. So she sent this order. She ordered one lucky envelope and one lucky scoop. Now let's see what included in this order and find out how lucky you are. සින්දුජාගේ අක්කට ඕනි වුණේ එක ඇන්වලොප් එකයි. හරි අපි බලමු මොනවාද මුලින්ම තියෙන්නේ කියලා. වාව්. ලස්සන බ්‍රේස්ලට් එකක් එක්ස්ට්‍රා ගිෆ්ට් එකක් විදිහට මුලින්ම හම්බ වුණා. One hair clip set. එයා ඉල්ලුවේ එක ඇන්වලොප් එකයි. හැබැයි මම එක්ස්ට්‍රා ඇන්වලොප් එකකුත් දෙනවා. අපේ ආදරේ, අපේ එකමුතුකම, අපේ රටේ එකමුතුකම මුළු ලෝකෙටම පෙන්වන්න ඕන නිසා. One keychain. Sinduja, I think you can understand this. ඔයාගේ අක්කා කිව්වේ ඔයා ආසම පින්ක් කලර් එකට කියලා. ඉතින් මං පින්ක් කලර් එකකින් ලස්සන කී ටැග් එකක් ඔයාට දෙනවා මම ගානේ. හරි අපි දැන් බලමු ලකි ස්කූප් එක කොහොමද සින්දුජාට වැඩ කරන්නේ කියලා. One water bottle. I'm really sorry Sinduja. මගේ ස්ටෝර් එකේ පින්ක් කලර් වොටර් බොටල් සේරම ඉවරයි. ඉතින් මං හිතනවා ඔයා අනිවාර්යෙන් මේ බ්ලූ කලර් වොටර් බොටල් එකට කැමති වෙයි කියලා. හැබැයි මම සින්දුජාට මම ගානේ හෙයාර් ක්ලිප්ස් තුනක්ම ඇඩ් කරනවා. One heart-shaped keychain. Sinhala අපේ එකමුතුකම සින්දුජා වගේ යාපනයේ ලස්සන ගෑනු ළමයින්ට පෙන්වන්න ඕන නිසා මම ගානේ මම මේ ලස්සනම ලස්සන ඉයරින් සෙට් එක දෙනවා. මං හිතනවා ඔයා කැමති වෙයි කියලා. ඒ වගේම මේ ඕඩර් එක දාපු අක්කටත් මං ළඟ ලස්සන ගිෆ්ට් තියෙනවා. ඉතින් එයාට තමයි මේ බ්‍රේස්ලට් එක සහ කී චේන් එක. ඒ වගේම මං පුංචි නෝට් එකකුත් ඇඩ් කරා අපේ ආදරේ එයාලට පෙන්නන්න. ඉතින් අදයි හෙටයි විතරයි ඕඩර්ස් දාන්න පුළුවන්. ඉක්මන් කරලා WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඒ වගේම අපිත් එක්ක දිගටම ඉන්න. That's all for today's video. Thank you so much for watching. And once again, happy birthday, Sindhuja. See you in my next video. Bye bye.